ඔයාලා හෙඩ්සෙට් ගහගෙන මේ වීඩියෝ එක බලන්න. හෙඩ්සෙට් එකේ සද්දේ අඩු කරගෙන බලන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වුණු කෙනෙක් නම් මේ වීඩියෝ බලන්න කලින් සබ්ස්ක්‍රයිබ් කළාම මේ වීඩියෝ බලන්න පටන් ගන්න. ඒ වගේම හදිසියේ චූබල් හැදෙන කට්ටිය මේ වීඩියෝ බැලීමෙන් වළකින්නයි කියලා මං කරුණාවෙන් ඉල්ලා සිටිනවා. හෙලෝ ඉතින් ගයිස් කොහොමද? අද ඉතින් මං එන්නේ අර කලින් ගෙනාපු හොල්මන් ගේම් එකේ පාර්ට් 2 එක අරගෙන. අදත් ඉතින් අපි යන්නේ හොල්මන් අල්ලන්න. අද මොන මොන වගේ දේවල් වලට මුහුණ දෙන්න වෙයිද දන්නේ නෑ. හරි ඉතින් අපි යන් ගේම් එක ඇතුළට. ගේම් එක ඇතුළට ගියාට පස්සේ හම්බෙමු. හරි බොයිස්, මැච් එකට ආවා. ඔයගොල්ලෝ නිකන් අර සින්දුවක් වගේ කලින් ඇහුණා නම් ගණන් ගන්න එපා, අපේ අය සින්දු දාගෙන වැඩ කරනවා යාගේ. අම්මට හුඩු. ඒ ඒ ඒක පාට අකුණක් ගැහුවා වගේ. ඒ දැක්කද උඹලා? අකුණක් ගැහුවා වගේ වුණා. ඒ මොන මගුලද ඒ වුණේ? අකුණක් ගැහුවා වගේ. මොකෝ මේ මගේ චැට් එක නිකන් ග්ලිච් වගේ අමුතු එකක් එනවා. අඩෝ ඇත්තට හොල්මන් ඉන්නවද? ගන්න ටිකක් අරගෙන ටක් ගාලා යන්න ඕන. හොල්මන අල්ලන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. හොල්මන් දැක්ක ගමන් මං බය වෙයි. අම්මෝ බොයිස්. මේක ගන්නවා. ඔතනින් අනේ මන්ද අද හොල්මන් හම්බෙයිද? නැත්තම් හොල්මන්ට මාව හම්බෙයිද දන්නේ නෑ. අනේ මන් දන්නේ. මේකත් ගන්නවද? ටෝච් එක ගමු. කෝ ටෝච් එක ආවේ නෑනේ. මේ මොන අර අර මහලි නේ ඇවිල්ලා තියෙන ටෝච් එක නෙමෙයිනේ. හරි. හරි කමක් නෑ. TNT එකත් අරගෙන යන්කෝ. අඩේ මේ මාව ග්ලිච් වෙනවා වගේ වෙනවා. අර පේනවද නිකන් අර අත ගැහෙනවා වගේ. අමුතුවට. යන්කෝ දැන්. මොන අටමගලක් එයිද දන්නේ නෑ. ග්ලිච් වෙනවා කියන්නේ එකට ගුණ නෑ. අඩෝ ඇරි යනවා. හැම දෙයක්ම ග්ලිච් වෙනවා. කරුවලයි බං. කරුවලයි පට්ට. කරුවලයි, කරුවලයි, කරුවලයි. කරුවල හරියට යන්න බයයි. මොනවා වෙයිද දන්නේ නෑ. යනවද? මේ හරිය උෂ්ණත්වය වැඩි නෑ. අවුලක් නෑ උෂ්ණත්වය නම් එහෙත් ලයිට් එක දාගෙන යන්න ඕන. නැත්තම් මොන මල කෙළියක් එයිද දන්නේ නෑ ලයිට් එක දාගෙන ගියේ නැත්තම්. ලයිට් එකත් ඔන් වුණා. ඔෆ් කරන්න එපා. මේ හරිය උෂ්ණත්වය බලමු. ඒ හරිය උෂ්ණත්වය ෂේප්. ඒ හරිය උෂ්ණත්වයත් අවුලක් නෑ. මා ග්ලිච් වෙනවා වගේ වෙනවනේ. මොකද මේ? හරි. ඒ ග්ලිච් වෙනවා මොකද ඒ? මොකක් හරි අන්තුරකට මේ මුල පුරන්න යනවද මන්දා? බං මෙහෙම ග්ලිච් වෙන ගමන් යන්න බයයි එළියට යන්කෝ. අඩෝ ග්ලිච් වෙන ගමන් යන්න බයයි. අඩෝ යන්න බයයි තනියම. එළියට වෙලා ඉන්න ග්ලිච් වෙනවා බං මේ මොකද ග්ලිච් වෙනවා වගේ වෙනවා. මොකද වෙන්නේ? ටෝච් එක මේකද? නැත්තම් මේකද? මේක වෙන්නේ. අඩෝ ග්ලිච් වෙනවා වගේ වෙනවා. මොකද මේ මොකද මේ වෙන්නේ? වයි බං. හරි ඒක අවුලක් නෑ. ටෝච් එක ඔන් කරන් යන්කෝ. ඇඟට උණයි ටෝච් එක ඔන් කරන් යන එක. කොහොම හරි බේරිලා ඉන්නත් එපේ. නැත්තම් ඉතින් මේ මොකද මොකද ඔබ ලෝල් එක ගහන්න. ඉවරයිනේ. අඩෝ සාලේ පැත්තේ උෂ්ණත්වයත් අඩුයි. ඒකත් අවුලක් නෑ. අන්නිස් කළා. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මේ මට කියන්න බැරි වුණා දෙයක්. මේ අපේ අයියා ඔය කෑ ගහන්නේ වෙන මොන මගුලකටවත් නෙමෙයි. අපේ අයියත් මේ YouTube channel එකක් කරනවා. එයාගේ YouTube channel එකේ නම මේ ගේමින් විත් සෙනෙයා. අනිවාර්යෙන් එයා subscribe කරන්න. හරි හරි. එපා. හරි. එපාලු. හරි එපා නම් එපා. වීඩියෝ එකට කිව්වේ එපා නෙමෙයි subscribe කරපන් ඈ. එපාත් නෙමෙයි. අඩෝ මේ බලපන්කො මේ. දැන් මේ මෙතෙන්ට ආපුවම උෂ්ණත්වය වැඩි. මේ මෙතෙන් ආපුවම උෂ්ණත්වය වැඩි. මේ බලපන්කො මේ උෂ්ණ අතන උෂ්ණත්වය බං හරියටම 0.91. අපි දැන් අර කාමයේ ෂේප් එකේ රිංගල බලන්නත් හිතෙනවා. දැන් ඔයා කියන්න මචං හොල්මන් දුවන. රෝස පාට කාමරේද? මේක නෙමෙයි නේ. බලමු මේකෙත්. අවුලක් නෑ. මේක ෂේප්, මේක ෂේප්, ෂේප්, ෂේප්. බං කාමද මේක, මේක ඔව් ඔව්. අර ඔයාලා බලපංකෝ 1 1 1 95 කුත්තක් කරනවනේ ඉතින්. අඩෝ. අම්මෝ අඩෝ. උඹලාට පේන්නේ නැතුව හරි ඇති හරියට. මං දැක්කනේ 1.95 කියන්නේ බොයිස් ලේසි ගානක් නෙමෙයි. අම්මෝ මේ මෙතනින් අපි අඩෝ ග්ලිච් වෙනවා මොකද මේ? ග්ලිච් වෙනවා ලැග් වෙනවද මන්දා? ලැග් වෙනවද කොහෙද? මේ බලපංකෝ ඉතින්. දැන් 0.56ද කොහෙද? ඔව් 0.56. හරි අපි යන්. අඩෝ මේ මොකද මේ වෙන්නේ? ලැග් වෙනවා වගේ වෙනවා මොකද මේ වෙන්නේ? මම මුත් හිතා ගන්න ඉන්නේ මොනවද මේ වෙන්නේ? මේ ටෝච් එක බිම දාන්නම් බෑ. අපි අර මොකද අර තියෙන්නේ අර රතු පාට කහ පාට ඇටනේ. මං ඔය නම් දන්නේ නෑ. මං මේ හොල්මන් අල්ලන්න ආවට. මං මේ හොල්මන් අල්ලන්න ආවට ඔය නම් දන්නේ නෑ. අපි කැමරා එක ගිහිල්ලා අතින් තියමු. මොනවා පෙනී දන්නේ නෑ පුතේ. කැමරා එක තියපන් මෙන්න මේ කාමරේ ගාවින්. කැමරා එක ගනින්. අඩෝ මං කැමරා එක තියන්න දන්නේ නෑනේ. ඒකනේ ප්‍රශ්නේ. ඌට බිම නේද? ආ මට හුඩු. කැමරා එක බිම. හරිම විශිෂ්ටයි, අති විශිෂ්ටයි බොයිස්. මෙහෙමනේ පේන්නේ. නෑ බං මට මේක බිමින් තියන්න ඕනේ. අයියෝ බිමින් වැටෙන්නේ නෑනේ. මොන මගුලක්ද මේ වෙන්නේ? ඉතින් යන්තම් බිම නැත්තම් ඉතින් ඔක උස්සන් ඉන්න බෑ. හරි. අපි දැන් ගිහලා කැම් එකෙන් බලමු මොනවද පේන්නේ කියලා. අඩෝ මේ ලැග්ද ක්ලික්ද වෙන්නේ? මොනවා වෙනවද මන් දන්නේ නෑ. අපි කෝකටත් මෙන්න මෙතන තියෙන පොත අතේ තියාගමු. මොන මගුලකටද දන්නේ නෑනේ ඔය පොත තියෙන්නේ. හරි. යන් බලන්න. අඩෝ මේ මොනවද මේ වෙන්නේ? මං හිතා ගන්නේ නෑ. අඩෝ, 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 අඩෝ. අර බලපන්, අර සුදු රවුමක් එනවා. අර පේනවද? සුදු රවුමක් එනවා. ඔය මේ කාමරේ පැත්තට ඉන්නේ බං. අඩෝ. ඊ මොකද වෙන්නේ? අඩෝ සුදු රවුමක් එනවා බං. ඒ මේක සාමාන්‍යද? මේ නැත්තම් පැරනෝමල්ද? අනේ මන්ද. අර මොනවා වෙනවද මන්ද? සුදු රවුමක් එනවා බං. අම්මට හුඩු යකෝ. මේක මහා මල කෙලියන්නේ බං. සුදු රවුමක් යනවා. අම්මෝ. සෙනෙහස ඊට වඩා බය කරනවා. මීහා අම්මෝ මේක මේවා බැලුව ඇති. අම්මෝ මේවා බැලුව ඇති. අපි පොඩ්ඩක් ගිහිල්ලා උෂ්ණත්වය මනිනවද? මේ අපි මෙන්න මේක පොඩ්ඩක් අරගෙන මේ පොඩ්ඩක් කතා කරලා බලමු. අඩෝ මේ එළියේ නම් කතා කරමුනේ. ඇතුළට ගිහිල්ලා ආයෙ කන්න ඕනේ නෑනේ. නේ. නේ. මෙතන ඉඳන් කතා කරනවද? මෙතන ඉඳන් කතා කරමු. ආයෙ ඉතින් අර තැන් තැන් වලට ගිහිල්ලා කන්න ඕනේ නෑනේ කෑමක් හොඳ. නෑ ඒක ගිහිල්ලාම කතා කරනවා මෙතින්ට. අඩෝ මට බයයි. අනේ බයයි. ඒ අඩෝ බයයි. අම්මෝ මේ අම්මෝ මේ ඉන්නත් බයයි. දැන් නම් මෙතන මෙහෙම ඇහුවට කිසි උත්තරයක් නෑ. මොකද ගන්නේ නැතුව යනවා ලං වෙලා පොඩ්ඩක් ඔන්න බලන්න මේකේ අත. ඒත් කිසිම උත්තරයක් නෑ නේ. මොකද ගන්නේ? ඇතුළට යන්නම එනවා උත්තරයක් ගන්න නම් හරි. බය නෑ. යන්. ඔප්පුවක් ගන්න. අම්මෝ දැන් නම් පට්ට බය. අපේ අයියා කියනවා ඒ ඇසේ ඔප්පුවක් ගන්න ඇතුළට යන්න වෙනවලු. අනේ මී අපේ අයියාට නම් පිස්සු ඈ. අඩෝ දැන් ප්‍රශ්න අහලා මොකටවත් උත්තර නෑ. අඩෝ බයයි. ආ බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් අම්මෝ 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 ඇදුවම බුදුහම්මෝ මේක අසින්න බෑ. අනේ මොකක් හරි වෙයි. අපි මැරෙයි. මේ මොන මගුලක්ද මේ එන්නේ? අඩෝ දොරින් එළියට යන්නේ. අනේ මේ මොකද? අම්මෝ යන්තම් එළියට පැනගත්තා. ආ දැන් අඩෝ අර බලපන්කෝ. නිකන් මේ මොකක් හරි යනවා වගේ. අඩෝ මෙතන ඉන්න බෑ තවත්. යනවද මොකද කරන්නේ? අඩෝ මොනවද කරන්නේ? අඩෝ මොකද කරන්නේ? දැන් මං යනවද? මොකද කරන්නේ? යන් යන් යන්. අම්මෝ මේ මෙතන ඉඳලා හොල්මන් මැරුම් කනවට වඩා සැපයි. ගිහිල්ලා බැනුම් අහන ලෝකෙන්. හරි බං අපි යන්. හොල්මන් අයියේ එහෙනම් අපි ගියා චෙරියෝ. බයි හොල්මන් අයියේ. ආයෙ හම්බෙමු බයි. බොයිස් වීඩියෝ එක ඉවරයි. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඔයා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. See you next again..